තඹුත්තේගම නගරය මැද සිවුරු කඩේ ජයට කෙරූ මත්ගුලි ජාවාරම දෙමාපිය මැදිහත් වීමෙන් වටලයි. සැකකරු සමග මත්ගුලි සහිත පෙට්ටි 55ක් අත්අඩංගුවට. එනකොට කුලිනේ බං කාලා තියෙන්නේ. යකෝ බත් කාලාම නෑ. පොලිසියට යන්න ගන්න ඔය මහත්තයෝ වර මං කිව්ව තේරෙනවද? නෑ මං අහන්නේ ලයිසන් එකත් අරන් එන්න පොලිසියට තියන්. බල ලයිසන් එක මට පෙන්නුවට නෑ ඔය ගන්න ලයිසන් එක පොලිසිය එකත් අරන් පෙන්න හොයාගෙන ඉන්න මං බලන්න එහෙම බලන් බලන් දැන් බලන් මෙතනින් බල බල ඉන්නේ බඩු ටික තියෙනවා. දැන් මේ මනුස්සයාගේ බලාපොරොත්තුව තියෙන්නේ මෙතනින් මේ උස්සගෙන යන එක. අහගන්න මහත්තයෝ. මේක තමුන් දැන් බලාපොරොත්තු වෙන්නේ තමුන් මේ ඇදගෙන යන තැනට පත් කරන්න හදන්නේ. ඒකයි ඔය බලාපොරොත්තුව. අහගන්න. තමුන්ගේ බලාපොරොත්තු එන්නේ නැතුව දැන් පරාක්කු කරන්නේ ඒකට. තමුන්ගේ අපි ඉස්සෙල්ලා කියලා තියෙනවා මානවික ඔයාලා ලයිසන් එක පෙන්නන්න. එතනින් පස්සේ ඔයාලා මේ අහගන්නකෝ ඔයාට පුළුවන් ඒ ඔක්කොම කරගන්න. එදත් අදත් අපත් සමග රැඳෙන ඔබ The Current Report නාලිකාවට ශක්තියක්. ඉතින් අපව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. දීර්ඝ කාලයක් මෙම මත්ගුලි ජාවාරම තඹුත්තේගම නගරයේ සිදු කරගෙන ගොස් ඇත. මෙම මත්ද්‍රව්‍ය පාසල් ළමුන්ට අලෙවි කරන බවත් පොලිසිය ඒ සම්බන්ධයෙන් නීතිමය පියවර නොගන්නා බව පාසල් පවුර සංසන්ද රැස්වීමේදී දෙමාපියන් චෝදනාත්මකව ප්‍රකාශ කෙරින. ඒ අනුව ක්‍රියාත්මක වූ පොලිසිය කළ වැටලීමේදී මත්ගුලි අඩංගු විශාල ප්‍රමාණයේ පෙට්ටි 55ක් අත්අඩංගුවට ගැනීමට හැකිව ඇත. ඉන්න කපිලා එමා යන්නේ දැන්. අර බං. පොලිසියට. හතර. ඒ කමක් නෑ නඩුව ගන්න ඔය මහත්තයෝ කරුණාකර මේ මහත්තයෙක් වගේ ඉන්න කිව්වම එන්නකෝ යන්න පොලිසියට. ඔව් ඔය මට ඔය මහත්තයෝ අර මං කිව්ව තේරෙනවද? නෑ මං අහන්නේ ලයිසන් එකත් අරන් එන්න පොලිසියට තියන්. බල ලයිසන් එක මට පෙන්නුවට නෑ ඔය ගන්න ලයිසන් එක පොලිසිය එකත් අරන් පෙන්න හොයාගෙන ඉන්න මං බලන්න එහෙම බලන් බලන් දැන් බලන් මෙතනින් බල බල ඉන්නේ. එන්න එන්න නගින්න. ආයුර්වේද බෙහෙත් කඩයක්. මේකට කතා කරන්නේ. දැන් කැමරා තියෙනවා දැන් කතා කරනවා මේ ප්‍රොටෝකෝල් යන්න පුළුවන්. මේක ආයුර්වේද බෙහෙත් කඩයක්. මේක ආరోග්‍ය දෙපාර්තමේන්තුවේ අනුමැතිය දීලා තියෙනවා. හරි හරි ඒ තියෙන ඔක්කොම ඔයා අහගන්න අහගන්න අහගන්න. මහත්තයෝ ඔයා ගාව තියෙන ඔක්කොම අධිකරණයට ඉදිරිපත් කරලා. ඒක අපි අධිකරණ බලමු. අධිකරණ නඩුවක් කැරෙන්නේ සම්බන්ධ. අධිකරණ අවසර දීලා තියෙනවා. යන්න යන්න යන්න. නඩුවක් කැරෙන්නේ යන්නේ ඉන්න උසාවි නඩුවක් කැරෙන්නේ. කිව්වම දාලා නගින්න ඕන කරුණා ජීප් එකට. ඔයාට මං කිව්ව තේරෙනවද? ඔයාට මේ කරුණා කර ජීප් එකට නගින්න දැන්. මේ තියෙන උසාවි උසාවි නඩුව දීපු හරි ඔයා ඉස්සරහ ගණන් කරනවා. ඈ? කොහෙද? මෙතන ඔයා ඔයා කියත්ත මෙතන මෙතන ව්‍යාපාර දේ කරන් යන්නේ. ඔයාගේ නීතිය කියන්නේ. වුණාට ඔයාට මේකේ පොඩි ළමයින්ට හේතු කරන්න බැහැ පොඩි ළමයි කාලා තුනන පොතේ දාන්න බෑ. අර මෙහෙම ගන්න ලයිසන් එහෙම එකක් දීලා නෑ. මේ කරුණාකර කිව්වම මම ඔයා මෙහෙමයි. අද දැන් මහත් එක්ක වගන් අර ජීප් එකට. පොඩි ළමයි කාට තියෙන්නේ. ඈ? අපි අපි මේ කොහොම අර ආයුර්වේද දෙන්නේ මුතුන් ඇතුලේ එන්න. අපි මේ නිකාම ඇවිල්ලා නෑ මේ හින්දා ඔයාලා එන්න. එන්න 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 කරුණා එන්න කරුණා එන්න කරුණා එන්න නෑ ඔය ඔය නෑ නෑ ඔය මම එන්නේ එන්නේ කඩේට ආවේ. යා යා මේ මහත් ඔය තියෙන ඔක්කොම ගන්න මම ඔක්කොම බලනවා ඔයා. ඔය තියෙන ඔක්කොම ටික දාගන්න. ඔක්කොම දාගන්න. ඔක්කොම දාගන්න දාගන්න නගින්න ජීප් එකට. නේ ඔය ඉතින් ගන්න දැන් නෑ වගේ ඔක්කොම ටික ගණන් කරනවා ඔය අපි මේ අපි අර ගත්ත නෑ අර මේ කටුත් ඔය කරන් තියෙන්නේ. දැන් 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 ඔය උසාවියට ගෙන්නන්න ඔයා. මං ඔය කටුව බලන්න අද අද අරගෙන ඔයා උසාවියට ගෙන්නන්න. ඔයාගේ බලපත් ඔක්කොම බලපත් කරගෙන ගන්න ගන්න පොලිසියට අල්ලන්න බැරි ඒවා ඔක්කොම ඔයාට උසාවියෙන් ඔප්පු කරගන්න පුළුවන්. මං ඔයා ඔයා ආයෙ මැරිලා එපා. ඔයා ආයෙ මැරිලා එපා. ඕක මොන ටික මේ මනුස්සයාගේ බලාපොරොත්තුව තියෙන්නේ මෙතනින් මේ උස්සගෙන යන එක. අහගන්න මහත්තයෝ. මේක තමුන් දැන් බලාපොරොත්තු වෙන්නේ තමුන් මේ ඇදගෙන යන තැනට පත් කරන්න හදන්නේ. ඒකයි ඔය බලාපොරොත්තුව. අහගන්න. තමුන්ගේ බලාපොරොත්තුව එන්නේ නැතුව දැන් පරාක්කු කරන්නේ ඒකට. තමුන්ගේ අපි ඉස්සෙල්ලා කියලා තියෙනවා මානවික ඔයාලා ලයිසන් එක පෙන්නන්න. එතනින් පස්සේ ඔයාලා මේ අහගන්නකෝ. ඔයාට පුළුවන් ඒ ඔක්කොම කරගන්න. ඒ ඔක්කොම ඔයාට අයිතිය තියෙනවා ඔයාට. මේ රටේ පුරවැසියෙක් තියෙනවා ඔයාට. ඔයාට ඒ අයිතිය සම්පූර්ණ අයිතිය තියෙනවා. කරුණාකර ඒක උසාවියෙන් පෙන්නන්න. මීටර් 20ක් එකෙන් ආවා 20ක් මෙතන ඇතුළේ සියයට මාස හිතන්නේ යන්නේ. ඔයාට වැඩක් නෑ අපි වැටලි පෙන්නන ගමන් ඔයා තියෙන එක කොහොමද? අහගන්න. අපි දන්නවා කැමරා තියෙන බව. ආ එන්න. එහෙනම් එන්න. ඔය ෆෝන් එකත් ගන්න. නම්බර් එක. Pushpa අත්අඩංගුවට ගත් සැකකරු හා මත්ගුලි තොගය තඹුත්තේගම මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. ඔබ තවමත් The Current Report YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර නැත්නම් අදම සබ්ස්ක්‍රයිබ් කර අපත් සමග එකතු වන්න..